National Institute of Health Sciences අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා මේ ප්‍රදර්ශන කුටිය. ඉතින් කියන්නකෝ මේ එන අයට මොන වගේ සේවාවක්ද මේ ප්‍රදර්ශන කුටිය ලබා ගන්න පුළුවන් වෙන්නේ? අනිවාර්යයෙන්ම. ඉතින් Institute of Health Science අපි ගත්තහම අද දවසේදී අපි සෞඛ්‍ය ක්ෂේත්‍රයේ තියෙන විවිධ රැකියාවල් මොනවද සහ ඒ රැකියාවන් වලට කොහොමද අධ්‍යාපන සුදුසුකම් හදාගන්නේ කියන එක ගැන තමා අද අපි දැනුවත් කරන්නේ. ඊට අමතරව අපි ගත්තොත් එහෙම මෙඩිකෙයාර් එක්සිබිෂන් එකේ අපි තමා ඔෆිෂියල් එඩියුකේෂනල් පාර්ට්නර්. ඊට අමතරව අද දවසේදී අපේ තව ස්ටෝල් එකක් තියෙනවා, අපේ එම්පවේජ් කියන ස්ටෝල් එක. ඉතින් එතනදී ඔය කට්ටියට දැනගන්න පුළුවන් කොහොමද අපි එදිනෙදා ජීවිතයේ සෞඛ්‍ය කොහොමද හරියට නිසි ආකාරව පවත්වාගෙන යන්නේ, ඒවට අවශ්‍ය කරන නිසි ප්‍රෝටීන් නැත්නම් අපි ගත්තොත් එක්සර්සයිසස් මොනවාද, එතකොට අපි ඒ දේවල් කොහොමද අවොයිඩ් කරලා හරියට සෞඛ්‍යමත් දිවියක් ගත කරන්න කියලා. ඉතින් ආරාධනා කරනවා අපි හැම කෙනෙක්ටම කොළඹ අවට හෝ වෙන අවට ප්‍රදේශවල ඉන්නා නම් එන්න මෙඩිකෙයාර් එක්සිබිෂන් එකට ඇවිත් IIHS ආයතනය අපිව හම්බ වෙන්න ඔබට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. බොහොම ස්තුතියි. ඉතින් ඔන්න කිව්වා වගේම ඔබගේ සෞඛ්‍ය ගැටලු වලට ඔබ විසඳුම් හොයන කෙනෙක් නම්, ඒ වගේම සෞඛ්‍ය අංශයෙන් ඔබ අධ්‍යාපනය ලබා ගන්න, ඉදිරි අධ්‍යාපනයක් ලබා ගන්න හොයන කෙනෙක් නම් ඔන්න ඔබට පුළුවන් මෙඩිකෙයාර් 2026 මේ සෞඛ්‍ය ප්‍රදර්ශනයත් එක්ක එකතු වෙන්න. මාර්තු 6 7 8 තෙදින පුරාවට උදෑසන 10 සිට රාත්‍රී 7 වෙනතෙක් මේ ජාත්‍යන්තර සෞඛ්‍ය ප්‍රදර්ශනය ඔබ වෙනුවෙන්ම PMICH දී විවෘතව පවතිනවා..